කොහොමද ලෝක දැනුම් බලන්නේ යාළුවනේ? ඔන්න හොර ගෙඩියෝ ටික වීඩියෝ බලලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නෑ නේද? ඔන්න එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. ඔයාලගේ අදහසකුත් කමෙන්ට් කරන්නකෝ. යාළුවනේ, ඔයා මේ වීඩියෝ එක බලන ෆෝන් එක මොකද්ද? යටින් කමෙන්ට් එකකුත් දාන්නකෝ. අද අපි ලෝක දැනුමෙන් කතා කරන්න යන්නේ යාළුවනේ, මෙන්න මේ පේන ලෝකයක් ගැන. ඔයාලා හිතන්නේ යාළුවනේ මේ ලෝකයක මොකද්ද? මේක තමා යාළුවනේ 1976 Apple සමාගමේ ප්‍රථම ලාංඡනය වුණේ. බලන්නකෝ යාළුවනේ මේක දිහා හොඳට. මේකේ නිරූපණය වෙන්නේ සර් අයිසැක් නිව්ටන් ඇපල් ගසක් යට වාඩි වී පොතක් කියවමින් සිටින අතරතුර ඇපල් ගෙඩියක් ඔහුගේ ඔළුවට වැටීමට ආසන්නව තිබූ දර්ශනයක් කියලා කියනවලුනේ. ඒත් යාළුවනේ පසු කාලීනව ලෝගෝ එක වෙනස් කරානේ ඉතින් ඇපල් සමාගම. ඒකේ තියෙන්නේ දැන් ඉතින් බාගෙට කාපු ඇපල් ගෙඩියක් නේ. ආහාහා, ඇපල් පාවිච්චි කරන අය අනම් මනම් කියන් එන්න එපා. එහෙනම් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු අපි. ගිහින් එන්නම්කෝ. හොඳේ? අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි.